ඉතින් ගෙදර ඉඳලා ඇඳුම් ටැග් කරලා මාසෙකට රුපියල් ලක්ෂයකට වඩා උපයන්න කැමති නම් ඔයා මෙන්න මේ වීඩියෝ එක බලලා ඇප් එකට සම්බන්ධ වෙන්න. ඉතින් ඔයාලට තියෙන්නේ අපි දෙන ඇඳුම් වලට ටැග් එක ගහන්න. ඊට පස්සේ අපි මේ ඇවිල්ලා ඒ ඇඳුම් ඔයාලට මුදල් දීලා අරන් යනවා. ඉතින් ඔයා නිසියාකාරව පැක් කරලා ඉවර වුණාට පස්සේ අපි නැවත ඔයාලා ගෙදරට ඇවිල්ලා ඒ පැක් කරපු ඇඳුම් අපි අරගෙන යනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් දිනපතා මුදල් ලබා ගන්න පුළුවන්. නැත්නම් මාසිකව ඔයාගේ බැංකු ගිණුමෙන් ඔයාගේ මුදල් ප්‍රමාණය ලබා ගන්නත් පුළුවන්. ඉතින් මේ රැකියාවට සම්බන්ධ වෙන විදිහ සහ කොහොමද පැක් කරන්නේ? එතකොට මොන ආකාරයෙන්ද ටැග් පැක් කරන්නේ? එතකොට ඒ සම්බන්ධව දැනුම අපි ඒ දැනුම ඔයාලට අනිවාර්යයෙන්ම ලබා දෙනවා. ඉතින් මේ රැකියාවට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා මම ඔයාලට මේ වීඩියෝ එක අවසානයේදී කියා දෙන්නම්. ඊට කලින් අපේ YouTube channel එක subscribe කරලා like කරලා තියාගන්න. මොකද මං ඔයාලට එහෙම කියන්නේ මොකද මේ වගේ වීඩියෝ එකක් බැලුවට පස්සේ ගොඩ ප්‍රමාණයක් ඇප්ලයි කරනවා. ඉතින් එතකොට අපිට ඒ වගේ ලොකු ප්‍රමාණයකට ජොබ්ස් දෙන්න බැහැ. මොකද අපේ තියෙන කැපැසිටි එකත් එක්ක තමයි අපි මේ ජොබ් කට්ටියට ලබා දෙන්නේ. ඉතින් ඔයා අපේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා නම් ඔයාට පුළුවන් අපි මේ වගේම වීඩියෝ එකක් සයන් රැකියා වීඩියෝ එක අපි දැම්මොත් ඔයාට පුළුවන් මේ වීඩියෝ එක ඉතා ඉක්මනින් ලබා ගන්න. නොටිෆිකේෂන් එක ලැබුණාට පස්සේ ඔයාට ඒ වීඩියෝ බලන්න පුළුවන්. එතකොට ඔයාට හැකි ඉක්මනින් අපේ ආයතනයට සම්බන්ධ වෙන්න පුළුවන්. සම්බන්ධ වෙලා අපි අලුතෙන් බඳවා ගන්න කට්ටියත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. හරි, එහෙනම් මං ඕගොල්ලන්ට කියන්නම් කොහොමද සේවා රැකියාවට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. ඔයාට මේ රැකියාව ලබා ගන්න අවශ්‍ය නම් ඔයා අපේ ආයතනයේ ලියාපදිංචි වෙන්න ඕන. ඔයා මේ බලන YouTube එකට පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ලින්ක්ස් දෙකක් දාලා තියෙනවා. පළවෙනි ලින්ක් එකෙන් ගිහිල්ලා රැකියාව පිළිබඳ විස්තර ටික බලා ගන්න පුළුවන්. මෙන්න මේ ටික තමයි රැකියාව පිළිබඳ විස්තර. දෙවෙනි ලින්ක් එකෙන් ගිහිල්ලා රැකියාවට අයදුම් කරන්න තියෙන්නේ. හරි, අපි දැන් බලමු අයදුම් කරන ආකාරය. දෙවෙනි ලින්ක් එකෙන් ගියාට පසු අපගේ Android app එක ඕපන් වෙනවා. ඇප් එක හරහා අයදුම් කරන්න මෙන්න මේ ආකාරයට. මුලින්ම රෙජිස්ටර් කියන තැනට ගිහිල්ලා ඔයාගේ දුරකථන අංකය ලබා දෙන්න. ඒ දුරකථන අංකය ඔස්සේ තමයි අපි ඔයාව සම්බන්ධ කරගන්නේ. දුරකථනය ඇතුළු කරලා සබ්මිට් කරාට පස්සේ ඔයා ඇතුළත් කරපු දුරකථන අංකයට අංක 6ක කෝඩ් එකක් අපි එවනවා. ඔයා ඒ කෝඩ් එක ඉන්පසුව ඇතුළත් කරන්න. එතකොට ඔයා සාර්ථකව අපේ ආයතනයත් සමග සම්බන්ධ වෙනවා. ඔයා ඇතුළත් කරපු දුරකථන අංකයට අපේ ආයතනයෙන් ඔයාට කෝල් කරනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් අපේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා රැකියාව දිගින් දිගටම කරගෙන යන්න.